ආයුබෝවන් කොහොමද ඔයාලට? අදත් ඔයාලා හැමෝම කළුතර කිචන් YouTube channel එකට තාම ආදරෙන් පිළිගන්නවා. අද මගේ වීඩියෝ එකෙන් මම හදන්න යන්නේ හාල් පිටි වලින් සුදු පිට්ටු රයිස් කුකර් ස්ටිමර් එකේ සහ පිට්ටු බම්බුවේ හදාගන්න ආකාරයයි. මේ සඳහා මම අරගෙන තියෙන්නේ හාල් පිටි ග්‍රෑම් 600ක්. හාල් පිටි වෙනුවට ඉන්දියාපු පිටි ගන්නත් පුළුවන්. පොල් ගෙඩියක පොල් අරගෙන තියෙනවා. රස අනුව ලුණු. මෙන්න මේ අමුද්‍රව්‍ය තුන තමා ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. මීට අමතරව මද රස්නේ උණු වතුර මිලිලීටර් 350ක් ඕන වෙනවා. සාමාන්‍ය වතුර මිලිලීටර් 250ක් ඕන වෙනවා. මුලින්ම මෙන්න මේ වගේ හාල් පිටි ටික භාජනයකට දාලා තෙත අඩු වෙනකල් බෙදලා ගන්නත් පුළුවන්. මම අද පිට්ටු එක හදන්නේ පිටි ටික බෙදලා අරගෙන නෙවෙයි. මම දැන් මේ පොල් ටිකක් ලොකු භාජනයකට දාලා පිටියකට ලුණු කුඩු තේ හැඳි 1/2ක් දාලා කලවම් කරගන්නවා. ඊට පස්සේ මද රස්නේ වතුර පොල් එකට දාලා තව වතුර කප් භාගයක් මිලිලීටර් නම් 250ක් දාලා පොල් ටික ඇඟිලි තුඩු වලින් කලවම් කරලා අත තද කරලා මිරිකන්නේ නැහැ. අත තද නොකර මිරිකලා පොල් ටික පිටියකටම දාගන්නවා. හාල් පිටි බෙදලා ගන්නේ නැතිනම් පොල් ටික තවත් ටිකක් තෙත අඩු වෙන්න මිරිකලා ගන්න. එහෙම නැත්නම් පිටි කැට ගහ ගන්න බැරි වෙනවා තෙත වැඩි වෙලා. හාල් පිටි ටිකක් බෙදලා ගන්නවා නම් පොල් වල තෙත තිබුණට කමක් නැහැ. මේ විදිහට කිරි ටික පෙරලා අරගෙන පොල් ටික පිටියකට දාගන්නවා. මේ පොල් කිරි ටික අරගෙන තියාගන්නවා අපිට පිට්ටු කන්න. කිරි එක පැත්තකින් තියලා මම පිටියකින් පිට්ටු කැට හදාගන්නයි හදන්නේ. පොල් ටිකයි ලුණු කලවම් කරගත්ත පිටි ටිකයි ඇඟිලි තුඩු වලින් මේ ආකාරයට කලවම් කරගනිද්දී පිටි කැට හැදෙනවා. ලොකු පිටි කැට හදාගන්න එපා. එතකොට පිට්ටු එක රස මදි. ඒ වගේම ලොකු කැට ආවම පිට්ටු එක ලස්සන නැහැ. ලොකු ඇට හැදෙන ඒවා පොඩි කරලා නැවත නැවත ඇඟිලි තුඩු වලින් අනන්න. එතකොට පොඩි කැට හදාගන්න පුළුවන්. පිට්ටු හදන්න අමාරු නැහැ. හරිම පහසුයි. අමුද්‍රව්‍යත් අඩුයි. මෙන්න මේ වගේ මම පොඩි පිටි කැට හදාගත්තා. මට මේ පිටි කැට හදාගන්න විනාඩි 5ක් වගේ තමා ගියේ. දැන් මම පිට්ටු ටික තඹ ගන්නයි හදන්නේ. මුලින්ම පිට්ටු බම්බුවේ යට කොටසට වතුර දාලා ලිපට තියලා ඔන් කරලා වතුර එක රත් වෙන්න තියාගන්නවා. ඊට පස්සේ පිට්ටු බම්බුවේ හිල් තියෙන කොටස මේ විදියට උඩින් දාලා කෙලින් රඳව ගන්නවා. මේ හිල් ටිකක් ලොකු වුණාම ඉක්මනින් පිට්ටුව තඹ ගන්න පුළුවන්. කුමාලයේ වැඩියෙන් එන නිසා. දැන් මම හදාගත්ත පිටි කැට මේ පිට්ටු බම්බුවට පුරව ගන්නවා. තද කරන්න එපා. තද වුණාම පිට්ටුව තැම්බෙන්න වෙලා යනවා. මෙන්න මෙහෙම පුරවලා ටිකක් හොලවලා මූඩිය වහලා උතුරන වතුර භාජනයේ උඩින් තියාගන්නවා. දැන් මම පෙන්වන්න යන්නේ රයිස් කුකර් ස්ටිමර් කොටසේ පිට්ටු හදාගන්නේ කොහොමද කියලා. මේ විදිහට භාජනයකට වතුර දාලා ලිපට තියලා ලිප ඔන් කරලා තියෙනවා වතුර ටික රත් වෙන්න. ඔයාලට මේ භාජනය වෙනුවට රයිස් කුකර් පොට් එකට වතුර දාලා රයිස් කුකර් එකේ හදාගන්නත් පුළුවන්. මේ රයිස් කුකර් ස්ටිමර් කොටසේ තමා මන් ඉතිරි පිට්ටු ටික හදාගන්නේ. පිට්ටු බම්බුවක් නැති කෙනෙකුට මේ ක්‍රමයට පිට්ටු හදාගන්න හරිම පහසුයි. මේ වගේ කප් එකක් අරගෙන ඒකට පිටි කැට ටිකක් දාලා ඇඟිලිවල පිටපැත්තෙන් මේ විදියට ටිකක් තද කරගන්න. ගොඩක් තද කරගන්න එපා. එහෙම වුණාම පිට්ටු එක තැම්බෙන්න වෙලා යනවා. මේ ආකාරයට තවත් පිටි කැට ටිකක් දාලා නැවත ටිකක් තද කරගන්නවා. ආයෙම පිටි කැට දාගෙන නැවත තද කරගන්නවා. දැන් අත උඩ තියලා ටිකක් බුරුල් වුණාම හෙමින් ස්ටිමර් එකේ තියාගන්නවා. මේ විදියට මම නැවත කප් එකට පිටි කැට දාගන්නවා. මේ සඳහා ඔයාට සුදුසු භාජනයක් ගන්න පුළුවන්. කෝප්පයක්, වීදුරුවක්, වාට පුළුවන් භාජනයක කැමති හැඩයකට මේ ස්ටිමර් කොටසේ පිට්ටු හදාගන්න පුළුවන්. දැන් මගේ පිට්ටු බම්බුවේ තියපු පිට්ටු එක
තැම්බිලා තියෙන්නේ හරිම සුවඳක් එනවා. මේ උඩ හිල් වලින් හුමාලේ එන්නේ පිට්ටු එක තැම්බුණාමයි. මේ පිට්ටු එක තැම්බෙන්න විනාඩි 3ක් 4ක් වගේ තමා ගියේ. වතුර හොඳින් නටද්දි පිට්ටු බම්බුව තිබ්බම විනාඩි 4ක් වගේ යද්දි පිට්ටුව තැම්බෙනවා. වතුර රත් වෙලා නැතිනම් විනාඩි 7ක් 8ක් වගේ යනවා. දැන් ලිප නවත්තලා බොහොම පරිස්සමින්, මොකද වතුර තියෙන භාජනය පොඩි නිසා වැටෙන්න පුළුවන්. මේ විදිහට රෙදි එකකින් පියන ගලවලා තියලා පිට්ටු බම්බුව හෙමින් අරගන්නවා. දැන් මම හැන්දේ මිටෙන් යට හිල් තියෙන තැටිය ඉස්සරහට තල්ලු කළාම මේ විදිහට පිට්ටු එක ප්ලේට් එකකට ලේසියෙන්ම දාගන්න පුළුවන්. දැන් පිහියකින් හරි හැන්දකින් හරි හිල් තියෙන කොටස ඉවත් කරගන්නවා. මම මේ විදිහට පිට්ටු එක කෑලි 3කට කපා ගන්නවා. මේ බලන්න හරිම සොෆ්ට් එකට තියෙනවා. හරිම සුවඳයි. මේ පිට්ටු ටික හොඳ පිරිසිදු රෙදි එකකින් වහලා තියාගන්න. එතකොට අනිත් පිට්ටු ටික තැම්බෙනකන් රස්නෙන් තියාගන්න පුළුවන්. දැන් මගේ ස්ටිමර් එකේ අන්තිම පිට්ටු එකත් මම හදාගත්තා. මේ වගේ භාජනයේ වතුර ටික නටද්දි ස්ටිමර් කොටසේ තියලා පියනකින් වහලා පිට්ටු ටික තඹ ගන්නවා. ඉතිරි පිටි කැට ටිකත් මම පිට්ටු බම්බුවට දාලා ඒකත් ලිපට තියලා තඹ ගන්නවා. මේ විදිහට පිට්ටු බම්බුවේ සහ ස්ටිමර් කොටසේ දාලා මම පිට්ටු ටික ඉක්මනින් තඹ ගන්නවා. ඉතින් ඔයා මගේ කළුතර කිචන් YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාව ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් මම දාන හැම රසවත් අලුත් වීඩියෝ එකක්ම ඔයා ළඟටම ගෙන්න ගන්න. දැන් මේ පිට්ටු භාජන දෙකේම පිට්ටු තැම්බිලා තියෙන්නේ. ඒ ටික තැම්බෙන්නත් විනාඩි 4ක් 5ක් විතර ගියා. දැන් ලිප නවත්තලා මම කලින් වගේම පිට්ටු බම්බුවේ පිට්ටු එක ඉවත් කරගන්නවා. ඊට පස්සේ ස්ටිමර් කොටසේ තඹපු ටිකත් මේ වගේ උඩින් තට්ටු කරලා බැලුවම තැම්බිලා තියෙනවා. ඒකත් ලිපෙන් ඉවත් කරලා මේ විදිහට ප්ලේට් එකකට තියාගන්නවා. දැන් මම පිට්ටු ටික හදලා ඉවරයි. දැන් උණුවෙම පිට්ටු කන්නයි තියෙන්නේ. පිට්ටු කන්න ඕන උණුවෙන්මයි, රස එහෙමයි. මම අද පිට්ටු කන්න පොල් සම්බෝලයි පොල් කිරි තමා ගන්නෙ. මම පොල් කිරි එකට මේ වගේ ඇඟිලි තුඩු වලින් ලුණු ටිකක් දාගන්නවා. ඒකටම දෙහි බිංදු 4ක් 5කුත් දාගන්නවා. දාගෙන කලවම් කරගන්නවා. අපි දැන් රස බලමු. මේ විදිහට පිට්ටු කෑල්ල උඩට පොල් කිරි දාලා පොල් සම්බෝලක් තියලා අපි කෑල්ලක් කාලා බලමු. හරිම රසයි. ඒ වගේම පොල් කිරි වලට සම්බෝල එකතු වුනහම තවත් රසයි. මේ තියෙන්නේ අද මගේ වීඩියෝ එකෙන් මම හදපු රසම රස පිට්ටු ටික. මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම යාළුවෝ අතරේ ෂෙයා කරන්න. ඔයත් මේ වගේ රසම රස පිට්ටු ඉතා ඉක්මනින් ගෙදරදීම හදලා රස බලන්න. රස කොහොමද කියලා කමෙන්ට් එකක් දෙන්න. එහෙනම් අපි ආයෙමත් රසවත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔයාලා හැමෝටම නිරෝගිමත් සුබ දවසක්. මාත් එක්ක එකතු වුණු ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි.